කලගෙඩිය වගේ ටයර් පැනලා ලොකුවට ඇවිල්ලා තියෙන ඔයාගේ තඩි බඩ අඩු කරගන්න මෙන්න තියෙනවා නියම මැජික් ඩ්‍රින්ක් එකක්. මං මේක මාසයක් වගේ බොන්න පටන් අරන් ප්‍රතිඵල නම් මට හිතා ගන්නවත් බෑ. ඉඟුරු සුදු ලූණු කුරුඳු හොඳට තලලා උළුහාල් ටිකකුත් දාලා වතුර වීදුරුවක ප්‍රමාණයක් දාලා පියන වහලා හොඳට තැම්බෙන්න තියන්න. විනාඩි 10ක් තැම්බුණට පස්සේ දෙහි බෑයක ඉස්ම ඒකට දාන්න. ගැස්ට්‍රයිටිස් තියෙන අයට දෙහි වෙනුවට මී පැණි දාන්නත් පුළුවන්. උදෙන්ම හිස් බඩට මේ පානය පෙරලා බොන්න. ඇඟේ අනවශ්‍ය මේදය දිය වෙලා බඩ නිකම්ම අඩු වෙලා ගිහින් ඇඟේ හැඩ ඉස්මතු වෙලා පෙනෙයි. මේක කොලෙස්ටරෝල් අඩු වෙන්න, සෙම පාලනය වෙන්න, කටේ දුගඳ හමන එක අඩු වෙන්න වගේම හදවතේ සෞඛ්‍යයටත් ගොඩාක් හොඳයි. ඔන්න ඔයාලත් මේක try කරලා මට රිසල්ට්ස් කියන්නකෝ.